සුබ දවසක් යාළුවෝ හැම දිනාටම සාදරයෙන් පිළිගන්නවා අපේ YouTube channel එකට. ඔයගොල්ලෝ අදත් ඔයගොල්ලන්ව විශේෂ දෙයක් ගෙනල්ලා තිනවා. අයිබෝවන් සුබ දවසක් යාළුවනේ. ඔයාට අවශ්‍ය යම්කිසි භාණ්ඩයක් වාහන අමතර කොටසක් වෙනත් ඕනම දෙයක් තියෙනවා නම් අපේ laabay.com YouTube channel එකෙන් ලාභයට හොයාගන්න පුළුවන්. එහෙමත් නැත්නම් ඔයාට අවශ්‍ය දෙයක් තියෙනවා නම් පහලින් කමෙන්ට් කරන්න. මොකද අපි ඔයා ඉල්ලපු නොඉල්ලපු හැම දෙයක් ගැනම අපේ laabay.com YouTube channel එකේ දානවා. ඒ භාණ්ඩ වලට අදාළ වෙනම contact numbers තියෙන නිසා ඔය අනිවාර්යෙන් අපේ laabay.com YouTube channel එක subscribe කරලා bell icon එක all දාගන්න. එතකොට අපි ඔයාට අවශ්‍ය දේවල් දාපු ගමන්ම ඔයාට notification එකක් එනවා. හරි යාළුවනේ මෙන්න අද ඔයගොල්ලන්ට මම ගෙනල්ලා තියෙන්නේ. ඔයගොල්ලෝ දන්නවා ALLION 260 PREMIO 260 වාහනවල මේ නිකල් බීඩින්. ඒ නිකල් බීඩින් කිව්වට ඔය weather strip කියලා තමයි හරි වචනේ. ගොඩක් වාහනවල දැන් අවුවට සවුත්තු වෙලා මේ ඒවා අවුවට කර වෙලා කැඩිලා ගිහිල්ලා තියෙනවා. ඒ කියන්නේ මේ කෑල්ල කර වෙලා ගිහිල්ලා වෙන් වෙලා ගිහිල්ලා තියෙන. එතකොට අර වීදුරුව ඇතුළට දොර ඇතුළට වතුර ගිහිල්ලා මේ වතුර ගිහිල්ලා දොර මලකට කාලා වාහනේ සවුත් වෙනවා. ඉතින් මේ ගොඩක් කට්ටිය ඉල්ලලා තිබ්බින්ද ඔන්න ඔයගොල්ලෝ වෙනුවෙන් මම ගෙනල්ලා තියෙනවා. මෙතන පේනවා ඇති ඔයගොල්ලන්ට මම කොච්චර ගෙනල්ලා තියෙනවද කියලා. සාමාන්‍යයෙන් කවුරුත් මේවා දොරෙන් ගලවලා වෙනම විකුණන්නේ නැහැ. මොකද දොරෙන් ගලවලා දුන්නොත් එහෙම මේ දොර විකුණන්න බෑනේ. ඉතින් සමහර වෙලාවට මේවට ලොකු ගණන් කියනවා. මේ ඉතින් ඔය ALLION 260 PREMIO 260 තියෙන වාහන තියෙන කට්ටිය මේ ගොඩක් හොයන මේ භාණ්ඩයක් තමයි මේක. බ්‍රෑන්ඩ් නිව් තත්ත්වෙම තියෙන ඔයගොල්ලන්ට පේනවා ඇති. මේ ඉතින් මේවා අවශ්‍ය කට්ටිය ඉන්නවනම් මට කමෙන්ට් එකක් දාලා ඉල්ලන්න. තව මොකද දැන් මේ කාලෙ වෙද්දී 2000 මං හිතන්නේ 7 8 වාහනවල ගොඩක් ඒවල නැහැ. මේ ඔක්කොම සවුත් වෙලා ගිහලා කියන්නේ වාහනේ වටිනාකමත් එක්ක බැලුවම දැන් නම් මේ ලං කරන්නත් බෑ ඒ තරම් ගණන් වාහන. ඉතින් මේ ඕවා සවුත් වෙලා ගියාම වාහනේ පෙනුමත් නැතුව ගිහිල්ලා මේ වාහනේ වටිනාකමත් අඩු වෙනවා. ඒ විතරක් නෙමෙයි මේ ගොඩක් වෙලාවට සමහර වෙලාවට ඔය එක මත්ද්‍රව්‍ය වලට මත්ද්‍රව්‍ය වලට එහෙම හැබැයි වෙච්ච කට්ටිය ඉන්නවා. මේ ඒගොල්ලෝ මේ ඔය සල්ලි හොයන්න එහෙම වුණාම වාහනේ පාක් කරලා ගියාම මේවා ගලවලා සමහර කට්ටිය ගලවලා අරගෙනත් ගිහිල්ලා තියෙනවා. සමහරලාට එයාට ගලව ගන්නත් බැරි වෙලා නැමිලා ඩැමේජ් කරලා එතකොට දෙන්නගෙන් කාටවත් නැති වෙලා ගිහිල්ලා තියෙන වාහනේ හොඳටම සවුත්තු කරලා. ඉතින් එහෙම ප්‍රශ්න වලටත් මුහුණ දීපු යාළුවෝ ඉන්නවා. ඒගොල්ලොත් මගෙන් ඉල්ලලා තිබ්බා එකක් දෙකක් ගෙනල්ලා දෙන්න කියලා. මෙතන දොරවල් 4 මේවා තියෙනවා. මෙතන දොරවල් 4 මේවා තියෙනවා. මේ කියන්නේ එකක් දෙකක් ඕන කට්ටිය ඉන්නවා නම් එකක් දෙකක් හරි කමන්නේ මේ ගන්න පුළුවන්. නැත්නම් 4ම ඕන කට්ටියටත් 4ම ගන්නත් පුළුවන්. සමහර කට්ටියගේ කියන්නේ මේක නිකල් නැතුව මේ නෝමල් ආපු කට්ටියක් ඉන්නවා. ඒ නෝමල් ආපු කට්ටියට නෝමල් එකෙන් නෝමල් එක අයින් කරලා මේවා දා ගන්නවා නම් ඒ කට්ටියට සෙට් එකම ගන්න පුළුවන්. මේ තව යාළුවෝ ඉන්නවා. ඒගොල්ලෝ අනාගතයට ඕන වෙයි කියලා මේ සවුත්තුනොත් දාගන්න නැති වෙයි කියලා ගන්න කට්ටියක් ඉන්නවා. මේ ඒගොල්ලන්ටත් එක්කම මම ගෙනල්ලා තිනවා. ඕන තරම් මෙතන තියෙනවා. හැබැයි ඔයගොල්ලෝ දකිද්දි මේ වීඩියෝ එක කියන්නේ ගොඩක් කාලයකට පස්සේ දැක්කොත් එහෙම හිතන්න එපා. ඔයගොල්ලන්ට මේවා දැන් ඉවරලත් ඇති කියලා. ඔයගොල්ලෝ වෙනුවෙන් ආයෙ වුණත් මට මේවා ගෙනල්ලා දෙන්න පුළුවන්. මේ ඉතින් මතක ඇතුව අපේ channel එකත් එක්ක එකතු වෙලා ඉන්න. ඔයාලට ALLION PREMIO වාහනවල weather strip විතර නෙමෙයි තව අවශ්‍ය ඕනම දෙයක් තියෙනවා මට කමෙන්ට් එකකින් දාලා තියන්න. මම ඔයගොල්ලන්ට ගෙනල්ලා දෙන්නම්. ඒ විතරක් නෙමෙයි මේ වාහන වලට අමතරව තව වාහනවල මොනවා හරි ඔයගොල්ලන්ට අවශ්‍ය දේවල් තියෙනවා ඕනම දෙයක් අපි ඔයාලා වෙනුවෙන් ගෙනල්ලා දෙනවා. ඒකින්ද මේ අවශ්‍ය කට්ටිය ඉන්නවනම් මට කමෙන්ට් එකක් දාලා අවශ්‍ය දේ කියන්න. හැබැයි අමතක කරන්න එපා ඔයගොල්ලෝ කමෙන්ට් එක විතරක් දැම්මට මදි. අනිවාර්යෙන් අපේ channel එකේ මේ subscribe කරලා bell එක all දාලා තියන්න ඕනේ. නැත්නම් මේ මම ඔයගොල්ලෝ කමෙන්ට්ස් දාලා බඩු ඉල්ලලා මම ඒවා දාගෙනලා දාපු ගම සමහරට ඔයා දකින්න කලින් මොකද ඔයා notification එකක් එන්නේ නැහනේ.
notification එක එන්න නම් ඔයා subscribe කරලා bell එක all දාලා තියන්න. එතකොට ඔයා දකින්න නැතුව කියන්නේ ඔයාට පස්සිල් මේ හොයන කට්ටිය වෙලේ දැකලා අරගෙන යන්න පුළුවන්. ඔයාට නැති වෙන්න පුළුවන්. ඒකින්ද මම හැමෝටම කියන්නේ ඔයගොල්ලෝ අපේ channel එක subscribe කරලා bell එක all දාලා තියන්න. එතකොට මේ ඔයගොල්ලන්ට අපි මොන හරි දාපු ගමන් ඔයගොල්ලන්ට අවශ්‍ය දේවල් තියෙනවා නම් ඉක්මනටම ගන්න පුළුවන්. හරි එහෙනම් ඔයාලා හැම දිනාටම සුබ දවසක්.